කාටවත් මෙතනින් හානියක් වෙන්නේ නැහැ. සමහර බැංකු කියනවා මේකට මූණ දෙන්න බෑ. මම කියන්නේ එහෙනම් තමන් බාහිර ආර්ථිකය ගෙනියන්න කියලා. එක එක අය තුවක්කුවක් දාලා ඔලුවට කියන්න බෑ මේක කරොත් මේක කඩායට එනවා. විශේෂයෙන්ම කොටස් වෙළඳ පොලේ කියනවා කොටස් වෙළඳ පොල කඩාවැටෙනවා කියලා. කඩාවැටුනොත් මම ඒක වහන්න. එතන පාර්ලිමේන්තුවට තීරණය කළා අපි කියන්නම් මොකද්ද කරන්න ඕනේ කියලා. අන්න කැමති සමාජිකයන්ට අපි හානියක් කරන්න ඉඩ දෙන්නේ නැහැනේ. අපිනේ ආරම්භ කරේ කාරක සභාවල් පාර්ලිමේන්තුවේ එනම් මුළු පාර්ලිමේන්තුවම ආණ්ඩුවක් බවට පත් වෙමු. මේ වැඩ කටයුත්ත කරන්න. මේ සඳහා අපි එකතු වෙමු. අනෙක් ප්‍රශ්න ගැන විවිධ මත තියෙන්න පුළුවන්. 48ට වෙනුවෙන් රට හදන්න. අපි මේක නැකරුවොත් අපි තරුණයන්ව පාවලා දෙනවා. එයාගේ අනාගතේ කාටවත් ඉන්න බැරි වෙනවා තව අවුරුදු 2-3කින් මේ වැඩ කටයුත්ත කරන්නේ නැත්තම්. You're watching the Lifetraveler channel. ගරු කතානායකතුමනි 2022 ජූලි මාසයේ අපිට තිබුණේ කෝලහල, ගිනි තැබීම, රජයේ බංකොලොත් වීම. ඒ නිසා ලංකාව කෙරෙහි ඇති විශ්වාසය සම්පූර්ණයෙන්ම නැති වුණා. ඒක කඩලා වැටුණා. දැන් මාස 8කට පසුව අපේ ආර්ථිකය ආපහු හැරවීමෙන් ලංකාවට තියෙන සාර්ථක කතාවක්. අද කියන්නේ the comeback story, ශ්‍රී ලංකා comeback story කියලා. අහිමි වූ ශ්‍රී ලංකාව පුනරුදය මාවතට අවතීර්ණ වී යලි බිහි වෙමින් සිටී. දැන් ඒක ඉදිරියට ගෙනියන්න මේ මුළු රටේම සහයෝගය ලබා දෙන්න කියලා අපි මෙතන සඳහන් කරන්නට කැමතියි. ඒ කාලේ තත්ත්වය ගැන මම ආපහු කෙටියෙන් කියන්නම් හැම එක්කෙනාටම මතක් කරන්න. විශේෂයෙන්ම අපි 2019 අගභාගයේදී අපේ බදු කපා හැරීමෙන් දළදේශීය නිෂ්පාදනයෙන් 4% අපිට නැති වුණා. ඊට පසුව කොවිඩ් වසංගතය නිසා අපේ ආර්ථිකය තවත් පිරිහුණා. මේ ප්‍රතිඵලයක් හැටියට ඇමරිකා එක්සත් ජනපද ඩොලර්ට සාපේක්ෂව ශ්‍රී ලංකා රුපියල 2022 පෙබ්‍රවාරි සිට මාස 3ක් ඇතුළ 40%කින් පිරී ගියා. ඉන් අනතුර රුපියල දිගින් දිගටම පිරී ගියා. එමෙන් 2022 වසර පුරාම ආර්ථික වර්ධනය 7.8කින් හැකිලී ගියා. 2022 සැප්තැම්බර් වෙන 2022 අපි සැප්තැම්බර් වෙනට උද්දමනය 70%ක ඉක්මවන අතර ආහාර උද්දමනය 95%ක් තරම් ඉහළට ගියා. අන්න එහෙම තත්වයකින් තමයි අපි තිබුණේ. මේ පසුබිමේ ජූලි මාසයේ ජනාධිපති තනතුර බාරගත්තේ ජනතාව දුක් විඳින අවස්ථාවක බලාපොරොත්තු කඩ වුණු අවස්ථාවක රට යලිත් ගොඩ ගන්න හැකි වෙයි මම විශ්වාස කර නිසා. ඒ වගකීම මම ඒ නිසා බාරගත්තා. උද්ඝෝෂණ විරුද්ධතා මැද මම ඒ වගකීම බාරගත්තා. නොඑසේනම් රට සම්පූර්ණ විනාශයකට පත් වෙනවා. මගේ ගෙදර පුස්තකාලයේ චිත්‍ර ගිනිබත් වලින් විනාශ වුණාට මම ඒකට පසුබට උනේ නැහැ. රට විනාශ නොවි රට ගොඩ ගන්න අපි ක්‍රියා කරා. ඒ නිසා විශේෂයෙන්ම මම කියන්න කැමති ඒ කාලේ වෙනකොට අපිට IMF ශ්‍රී ලංකාවේ මුළු ණය ප්‍රමාණය ඇමරිකන් ඩොලර් බිලියන 83.6යි. ඒකේ විදේශ ණය ඇමරිකන් ඩොලර් බිලියන 41.5යි. දේශීය ණය ඇමරිකන් ඩොලර් බිලියන 42යි. සම්පූර්ණයෙන් බිලියන 83.6යි. මේ වන විට අගවන්න පැවති සමස්ත ණයතොගයද දේශීය නිෂ්පාදනයෙන් ප්‍රතිශතයක් ලෙස 128කට පත් වෙලා තිබුණා. දෙපාර්ශ්වික පුද්ගලික ණය ආපහු නොගියව නිසා 2022 අප්‍රේල් සිට දෙසැම්බර් දක්වා නොගෙවූ හිඟ ණය ප්‍රමාණය ඇමරිකන් ඩොලර් බිලියන 2.7යි එස්ටිමේට් කර ඇත. විදේශ විනිමය හිඟේ උග්‍ර අතට හැරීම නිසා 2022 මැද භාගය වන විට ශ්‍රී ලංකාවට විදේශ වලින් භාණ්ඩ හා සේවා ගැන්වීමට නොහැකි තත්ත්වයක් උද්ගත වුණා. 2022 මැයි මාසයේදී විදේශ ණය වලට අදාළ පොලිය ගෙවීමට අසමත් වුණා. ශ්‍රී ලංකාව ඉතිහාසයේ ප්‍රථම වතාවට තමයි මෙවැනි තත්ත්වයක් අපිට සිදු වුණේ. ආණ්ඩුව එදා බාර අරගෙන ගත්ත අවස්ථාවේදී මට තිබුණේ IMF, ලෝක බැංකු, ADB සමග සාකච්ඡා ආරම්භ කර මම සැප්තැම්බර් මාසයේදී විස්තීර්ණ ණය පහසුකම් එකඟතාවය විශේෂයෙන්ම IMF සංවිධානය සමග එකඟත්වයකට ආවා. ඒකම අපි ඒ සඳහා අපිට ඒ ගිවිසුම ගැන
මම වචන ස්වල්පයක් කියන්න. විශේෂයෙන්ම ඒ විස්තීර ණය පහසුකම්මට පහත සඳහන් ප්‍රධාන ප්‍රතිසංස්කරණ 6ක් ඇතුළත්. අයන්න ආදායම් පාදක රාජ්‍ය මූල්‍ය ඒකාබද්ධ කිරීම. මේ යටතේ රාජ්‍ය මූල්‍ය ශ්‍රේෂ්ඨට අදාළ ආයතනික ප්‍රතිසංස්කරණ සමාජ ආරක්ෂණ ජාලය ශක්තිමත් කිරීම හා රාජ්‍යාංශයේ ව්‍යාපාර ප්‍රතිසංස්කරණය කිරීමද ඇතුළත්ය. ආයන්න රාජ්‍ය ණය ප්‍රතිව්‍යුහගත කිරීම. ඈන්න මූල්‍ය ස්ථායීතාවයේ ප්‍රතිස්ථාපනය කිරීමත් නම් මේ විදේශ විනිමය අනුපාත ක්‍රමයක් යටතේ විදේශ සංචති ගොඩනැගීම තහවුරු වන ආකාරයට බහුවිධ ක්‍රමෝපායන් ක්‍රියාත්මක කිරීම. ඈයන්න මූල්‍ය අංශයේ ස්ථායීතාවයේ තහවුරු වන ආකාරයට අදාළ ප්‍රතිපත්ති ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක කිරීම. ඊයන්න දූෂණ තත්වයට පාලනය කිරීම සඳහා අවශ්‍ය ව්‍යුහාත්මක ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක කිරීම. මම හිතන්නේ ඇමතුමා ඒ කෙටුම්පත දැන් අද නැතේට සභාගත කරයි. ඊයන්න ආර්ථික වර්ධනය ඉහළ නැංවීමට අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීම. මෙන්න මේ අනුව තමයි අපි නද විදේශ ණය හිමියන්ගෙත් ගේ මූල්‍යකරණ සහතිකය ලබා ගත්තේ ෆයිනෑන්ෂල් ඉන්ෂුරන්ස්. මේ පියවර ගත්ත නිසා තමයි අපිට මූල්‍යකරණ සහතිකය ලැබුණේ. මූල්‍යකරණ සහතිකය නිසා තමයි විශේෂයෙන් මේක ලබා දුන්න පැරිස් ක්ලබ් හා ඉන්දියාව පොදුවේ ක්‍රියා කළ අපි එක ලබලා දුන්නා. ඉන්දියාව පොරොත්තු වෙනවා. එහෙනම් එක අතකින් පැරිස් ක්ලබ් එක සහ ඉන්දියාව සමග අපි සාකච්ඡා කරනවා. අනික් අතින් චීනය සමග සාකච්ඡා කරන මේ සාකච්ඡා වලින් පස්සේ පුද්ගලික නායකරුවන් එක්ක අපිට සාකච්ඡා කරන්න තියෙනවා. මේ ගිවිස් එකෙන් මම ඩොලර් බිලියන 3ක් විතර ඊළඟ අවුරුදු 4 ලැබෙනවා. ඒ වගේම අනික් ආයතනෙත් මුළු ප්‍රමාණය ගත්තොත් මේ අපිට බිලියන 7ක් විතර ලබා ගන්නට පුළුවන්. ඒ මුදල් උවමනයි. ඒකම මේකේ ප්‍රතිඵල දැන්ටම පේනවා. විදේශ බැංකු මූල්‍ය ආයතන විශ්වාසය අපි ආපහු ලබාගෙන තියෙනවා. දැනටම ආර්ථික ස්ථාවරභාවය ඇති වීගෙන යනවා. සමාජ ආරක්ෂණයට වැඩි මුදලක් ලැබෙනවා. ආයෝජකයන් ලංකාව දිහා බලනවා. ඉතින් 16 වතාවක් IMF ගිවිසුම් වලට පැමිණලා අපි සම්පූර්ණයෙන්ම ක්‍රියා කරේ නැහැ. එනේ 17 වෙනි අවස්ථාවේදී ස්ථාවර කර පදනමක් එනකොට අපේ දීර්ඝකාලීන දුර්වලකම් නැති කළා අලුත් වැඩසටහනකට යන්න තියෙනවා. මේකට කරුණු කීපයක් තියෙනවා. එකක් තමයි ණය පිළිබඳ ණය ප්‍රතිව්‍යුහගත කිරීම පිළිබඳ අපිට තියෙන සාකච්ඡා. ඒක අපේ දෝපාර්ශ්වික රටවල් එක්කත් ඒ වගේම පුද්ගලික ණයකරුවන් සමග සාකච්ඡා කරනවා. අපිට උවමනයි මේ ණය ප්‍රතිව්‍යුහගත කරන්න. If we don't restructure the debt, we won't have the liquidity, either in dollars or in rupees for the government to go ahead. එහෙනම් මේවැ තත්වක තියයි බලන්න මේ නිසා ආපහු රජයට උවමන ඒ සේවයන් සඳහා මුදල් ලබා ගන්න. ඒ නිසා පළමුවෙන්ම අපිට තියෙන්නේ විදේශ ණයකරුවන් සමග සාකච්ඡා කරන්න. විදේශ ණයකරුවන් එක්ක දැන් සාකච්ඡා ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේ මේ අවස්ථාවේදී එයා කියලා තියෙන්නේ අපිට දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම පිළිබඳත් ඒ ගැන සාකච්ඡා කරන්න කියලා. දැන්ට අන්තිම තීරණ අරගෙන නැහැ. ඒකයි අපේ රාජ්‍ය ඇමතුමත් මහා බැංකුවේ අධිපතිතුමත් කිව්වේ දැන්ට අපි තීරණ අරගෙන නැහැ. ඒත් මේ ගැන සාකච්ඡා කරනකොට අපි තීරණ ගන්න ඕනේ. අපි කොන්දේසි දාලා සාකච්ඡාවට යන්න බෑ. එහෙනම් ඒ අය කොන්දේසි දාලා අපි එක්ක සාකච්ඡාවට. ඊට වඩා අපිට වාසි මේ කොන්දේසි නැතුව සාකච්ඡාවලට යන්න. ඒ නිසා විශේෂයෙන්ම මේක කරද්දී අපිට තියෙනවා හැම අංශයක් දිහාම බලන්න. ඒත් කාටියත් හානියක් වෙන්නේ නැහැ. කාටවත් මෙතනින් හානියක් වෙන්නේ නැහැ. සමහර බැංකු කියනවා මේකට මූණ දෙන්න බෑ. මම කියන්නේ එහෙනම් තමන් බාහිර ආර්ථිකය ගෙනියන්න කියලා. එක එක අය තුවක්කුවක් දාලා ඔලුවට කියන්න බෑ මේක කරොත් මේක කඩායට එනවා. විශේෂයෙන්ම කොටස් වෙළඳ පොලේ කියනවා කොටස් වෙළඳ පොල කඩාවැටෙනවා කියලා. කඩාවැටුවොත් මම ඒක වහන්න. එච්චරයි තියෙන්නේ. මේගොල්ලන්ට ඇවිල්ලා දැන් කියන්න බෑ මේක හැදලා එනකොට මේ කොන්දේසි ඒ කොන්දේසි ඒව බෑ. අපි මෙතන තීරණය කළා පාර්ලිමේන්තුවට තීරණය කළා අපි කියන්නම් මොකද්ද කරන්න ඕනේ කියලා. මේකේ තිබෙනවා මේ ප්‍රශ්නයක් මම දැක්ක අද අහලා තියෙනවා අර්ථ සාහිත්‍ය අරමුදල ගැන. මම කියන්න කැමතියි සමාජිකයන්ට අපි හානියක් කරන්න ඉඩ දෙන්නේ නැහැ නේ.
අපිනේ ආරම්භ කරේ. ඉතින් මේ පිළිබඳව ඊවඟට දරියතාවෙන් පෙළෙනු ඇයට දැම්මම අපි වැඩ කටයුතු කරගෙන යනවා. ලෝක බැංකුව දැන් මුදල් දීලා තියෙනවා. ලෝක බැංකුව කියන්නේ විශේෂයෙන්ම මේ අය ගැන බලන්න ඕනේ. දිය යුත්තන්ට දෙන්න. ඒත් සුදුසුකම් නැති අය ඉවත් කරන්න. අන්න ඒක අපි කරන්න ඕන. අපි හැම එක්කෙනා මේක පිළිගන්න. අපි අලුත් ආරක්ෂක ජාලාවක් අපි ඇති කරන්න ඕනේ. ඒකයි අපි බලාගෙන කරන්න ඉන්න. විශේෂයෙන්ම අපිට උවමනායි මේ අවස්ථාවේදී මූල්‍ය ස්ථාවර භාවයක් ඇති කරන්න. ඒ වගේම අඩු ආදායම් ලාභීන් ආරක්ෂා කරන්න. Protect the vulnerable and have financial stability. ඒ නිසා අපි දැන් මේ සාකච්ඡා පටන් ගන්න තියෙන්නේ. ඒ පටන් ගන්නේ අර පැරිස් ක්ලබ් හා ඉන්දියාව එක්ක ඒකාබද්ධව සාකච්ඡාව එක වේදිකාවක කියන්නේ වන් ප්ලැට්ෆෝම් චීන එක්ක වෙනම කරන්ට යන්නේ. ඒ පිළිබඳව ගත යුතු පියවරත් මම මෙතන කියන්න කැමතියි. මොකද මේ ගැන හංගන්න උවමනා නැහැ. අපිට පියවර ගණනාවක් අරගන්න තිබෙනවා. Let me read it out in English. We have taken 9 prior actions which we agreed to. So we are qualified under that. These are fiscal consolidation, cabinet approval revenue measures to support fiscal consolidation during 2023 in line with the program parameters. Parliament approved for a revised 2022 budget that is in line with the program parameters. Submission to Parliament of the 2023 appropriation bill that is in line with the program parameters. Fiscal structural reform, cabinet approval to automate monthly retail fuel price adjustments as prescribed by the 2018 fuel pricing formula to achieve cost recovery. Cabinet approval to automate semi-annual cost recovery based electricity price adjustments. Multiple pillars. Cabinet approval of a new Central Bank Act with amendments from the bill submitted to Parliament in November 2009 in consultation with the IMF staff. That has been done. Now we have to pass the bill here. Financial stability. Cabinet approval of Banking Special Provision Act to strengthen key elements of the CBSL crisis management powers. Hiring by the CBSL of an independent firm to conduct banking sector diagnostic exercise based on terms of reference and timeline established in consultation with IMF staff. Price stability. Increase policy interest rates by 100 basis points to ensure forward-looking real policy rate path. Then the next item is I want to inform the House of the proposed quantitative performance criteria and the indicative targets. Central government primary balance 2022 minus 895 billion. By end December, we want to make it minus 209 billion. The net official international reserves, US dollars million 3,540,000 minus. By end December, we want it to be minus 1,592,000. Net credit to the government of the CBSL rupees 2,834 billion. By end December, it should be 2,740 billion. The stock of expenditure areas of the central government 2022 60 billion, it will be 30 billion. Central government tax revenue flow 2022, it was 1,751,000. End March was 650 billion, but I must say we have fallen short in some areas like customs because actually the import hand in some of the taxation we have increased. Finally, the target is 2.9 billion. Social spending by central government 142 billion 2022, 187 billion by end of 2023. The treasury guarantee ceilings was 1.159 trillion last year. It will go up to 1,700 billion. Then
I would like to tell you the structural benchmarks required for macroeconomic adjustment. Parliamentary approval for a new Central Bank Act, which we will table in Parliament next month. Completion of assets quality review component of bank diagnostic exercise for the 2 largest state-owned banks and the 3 largest private sector banks. 3. Parliamentary approval of the welfare benefit payment scheme and the application of new eligibility criteria to identify low-income families of receiving welfare benefit payments. End of May. Cabinet approval of a comprehensive strategy to restructure the balance sheet of CEB, CPC, Sri Lankan Airlines and the RDA in June. Cabinet approval for the full revision of the Banking Act in June. Enact new anti-competition legislation to harmonize it with United Nations Convention Against Corruption, pending comprehensive asset recovery provision. It's a new anti-corruption legislation in June. Cabinet approval of revenue measures to support fiscal consolidation during 2024 in July. And by the CBSL of roadmap for addressing banking system capital and foreign exchange liquidity shortfalls and intervening in bank assessed to be non-viable in July. Completion of rollout of ITMIS, expanding its coverage to all 220 hens in September. Publication of report of an IMF-led governance diagnostic technical assistance mission to assess Sri Lanka's anti-corruption framework in September. Submission to Parliament for the first reading of the 2024 appropriation bill in October. Determination by the Ministry of Finance of the size, timing, instruments and terms and conditions for potential government recapitalization of viable banks which are unable to close capital shortfalls from private sources in October 2023. 13. Parliamentary approval of the 2024 appropriation bill and the spending allocations in line with program parameters in December 2023. Submission to Parliament of a new public finance management law that will authorize the budget formulation process, roles and responsibilities of relevant agencies and information and accountability requirements in December 2023. Improve the bulk supply transaction account to accurately measure the electricity subsidy and start using it to determine the cost recovery based electricity tariff and government transfer requirements in December 2024. Parliament approval of full revision of the Banking Act in December 2023. Set retail fuel prices to their cost recovery levels with monthly formula based adjustments and compensate CPC for providing any fuel subsidies with on-budget transfers, continuous. Adjust the end-use electric traffic tariff schedule to its cost recovery with semi-annual formula-based adjustments on a forward-looking basis in January and July each year. Again, it is put down as continuous. Then the last one is achieving debt sustainability. Debt stock. Public debt should decline to below 95 per 2032. Post-program gross financing needs. Average annual gross financing needs of the central government during 2027 to 32 should remain below 13% of GDP compared to 34.6% of GDP in 2022. Post-program foreign exchange debt service. Annual foreign exchange debt service of the central bank should remain below 4.5% of GDP in each year over 2027 to 32 compared to 9.4 in 2022. Gaps during 23 to 27 should be sufficient to close external financing gaps. Under staff's baseline scenario, US $17 billion in debt service reduction is required, including the areas accumulated in 2022. So we are trying to get reduction. Want it or not. In for debt restructuring, we can't manage without, but I want to make it clear to all the members. ඒත් අපිට ස්ථාවර භාවයක් පමණක් මදි. අපිට ඇත්ත අපි බැලුවොත් මේ කාලෙදී 2019 නාමික දළදේශීය නිෂ්පාදනය එක්සත් ජනපද ඩොලර් බිලියන 89ක් පමණ විය.
යළිත් 2019 පැවති ප්‍රමාණයට දලදේශීය නිෂ්පාදනයේ ළඟා වනුයේ 2028 දී. ඒ යන්නේ 3% වර්ධන වේගය එක්ක. ඒ බැවින් ශ්‍රී ලංකාවට අවුරුදු 9ක ජාතික ආදායම අහිමි වෙන්න පුළුවන් අපි 3%ක වර්ධන වේගයේ සිටියොත්. ශ්‍රී ලංකාවේ ඒ වගේම ශ්‍රී ලංකා ආර්ථිකය 2023 දී 3%කින් පමණ පහළ යාමට නියමිත බව දක්වා ඇත. ආර්ථික ධනාත්මක භාවයේ දිශාවට තහවුරු වීම අපේක්ෂා කළ හැකි වන්නේ 2023 අගකාර්තුවේය. 2019 සිට අඩුතරමින් 3%කින් හෝ 7%ක වර්ධන වසර 9ක් තුළ පැවතියේ නම් අපගේ දලදේශීය නිෂ්පාදනය ඩොලර් බිලියන 110කි. එහෙත් අපි 5%කට ගියොත් ඒක ඩොලර් බිලියන 130යි. අපි බලන්නේ ඇත්ත වශයෙන්ම පළවෙනි අවුරුදු 2-3 දී අපිට 3%ක 4%කට යන්න වෙයි. ඊට පස්සේ අපි මේ කාල සීමාව තුළදී අඩු ගානේ 6%ක 7%ක වර්ධන වේගයෙන් යන්න තියෙනවා. ඒ වර්ධන වේගය යන්නේකට අපේ මේ සභාවේ මේ දෙපැත්තෙම අය එකඟ වෙන්න කියලා මම අහනවා. මේක මේ 7%ක් අපිට 8%ක් කරන්න පුළුවන් නම් ඒ අවස්ථා තියෙනවා. ඒ සඳහා තමයි මේ සම්පූර්ණ නීති ප්‍රතිව්‍යුහගත කරන්නේ. රීස්ට්‍රක්චරින් ෆොර් ග්‍රෝත් අපිට සමහර නීති ඉවත් කරන්න තියෙනවා. සමහර අපෙන් අහනවා ඒ සංස්ථා විකුණන්නේ. ඒ සංස්ථා ඉවත් කරන්නේ. මීට වඩා හොඳට ක්‍රියාත්මක කරන්න පුළුවන් පුද්ගලික අංශයෙන් ඒක බාර දෙන්න. ඒ වගේම තමයි එක කොන්දේසි අපි දාලා අවුරුදු 25ක් 30ක් තුල අපි විවිධ සීමා පැනෙවුවා. එක අමාත්‍යංශ කැමති වුණේ විදියට. අපි දැන් ආර්ථිකයේ දිහා බලලා තියෙන සීමා කොමක්ද ඉවත් කරන සීමා කොමක්ද කියලා අපි තීරණ ගන්න ඕනේ. අපිට උවමනා මේ හැමතැනම අපි ඔක්කොම highly competitive social market economy. ඉතා තරඟකාරී සමාජ සාධාරණ ඇති වෙළඳ ව්‍යාපාරයක්. අපිට ඕන වෙලාවත් we want a green economy. හරිත ආර්ථිකයක්. We have to get a digital economy. ඩිජිටල් කරන්න ඇති වෙන ආර්ථිකය. මෙන්න මේවා ඇති කරන්න තමයි අපි ක්‍රියා කරන්නේ. මේ සඳහා විවිධ ක්‍රියාකාරකම් තියෙනවා. සමහර ඒවා කෘෂිකර්මය නවීකරණය කිරීම, අලුත් කර්මාන්ත ගේන ඒ පිළිබඳ මම වෙනම කතාවක් කරන්න ඉන්නේ. අද එතන විශේෂයෙන් මේ කාරණා ගැන අපි වෙනම සාකච්ඡා කරමු. මේකෙන් පසුව IMF දිවිසුම හැර වෙන විකල්පයක් අපිට අද නැහැ. කවුරුත් එකක් යෝජනා කළත් නැහැ. ඉතින් වෙනම විකල්පයක් නැත්තම් ක්‍රියාකාරී විකල්පයක් නැත්තම් අපිට තියෙන්නේ මේක අනුමත කිරීම. මම කැමතියි විශේෂයෙන්ම අපේ සජ්ජබේ මන්ත්‍රීවරුන්ටත් කියන්න එක්සත් ජාතික පක්ෂ හිටුවේ කාලේ ඉඳන් අපි හැම වෙලේම කිව්වා IMF සමග විශේෂයෙන්ම එකතු වෙලා වැඩ කරන්න කියලා. දැන් වැඩසටහනක් ඇවිල්ලා තියෙනවා. දෙපැත්තම ඒක පිළිගන්න ලෑස්ති තත්වයක තියෙන්නේ. අයින අපි ඔක්කොම එකතු වෙලා මේක සම්මත කරමු කියලා මම කියන්න කැමතියි. ඒ එක්කම මේකේ අඩුපාඩුකම් තියෙන ඒවා මේ මාස 6න් 6ට IMF කණ්ඩායම වෙන නිසා අපිට සාකච්ඡා කරන්න පුළුවන්. සමහර වෘත්තීය සමිතියම තමන්ගේ බදු ගැන ප්‍රශ්න ඇති කරලා තියෙනවා. ඒක ඔක්කොම මේ සාකච්ඡා කරලා මාස 6න් 6ට අපි ඒක විසඳන්නට යමු. ඊට පසුව අපි ඔක්කොම එකතු වෙලා එක ජාතික ප්‍රතිපත්ති රාමුවක් හදමු. 2048 වෙනකම් මේ රටේ තියෙන ජාතික ප්‍රතිපත්ති රාමුව කුමක්ද? ඒ වගේම අපි ආණ්ඩුවෙන් ඉදිරිපත් කරන කෙටුම්පතක් විශේෂයෙන්ම පළවෙනි අවුරුදු 5 ප්‍රතිපත්තිය වැඩසටහන. අපි ඒක සාකච්ඡා කරමු. ජාතික සභාවක් තියෙනවා. මේවා තියෙනවා විශේෂයෙන්ම වෙනත් සභාවල් කාරක සභාවල් පාර්ලිමේන්තුවේ. එනම් මුළු පාර්ලිමේන්තුවම ආණ්ඩුවක් බවට පත් වෙමු. මේ වැඩ කටයුත්ත කරන්න. මේ සඳහා අපි එකතු වෙමු. අනික් ප්‍රශ්න ගැන විවිධ මත තියෙන්න පුළුවන්. ඒත් මේකට මම කියන්නේ අපි හැම එක්කෙනාටම අපි හැම එකම එකතු වෙලා ඒ සහයෝගය දෙන්න කියලා. අපිට තියෙන්නේ දැන් 2048ට වෙනුවෙන් රට හදන්න. අපි මේක නැකරුවොත් අපි තරුණයන්ව පාවලා දෙනවා. එයාගේ අනාගතය නැති කරනවා. අන්න ඒ අය දිහා බලන්න. ඒ ගැන හිතන්න. අපේ බලේ කේන්ද්‍රය ගැන විතරක් හිතන්න එපා. බලේ මාරු කරන විතර අපි කාටවත් ඉන්න බැරි වෙනවා තව අවුරුදු 2-3කින් මේ වැඩ කටයුත්ත කරන්නේ නැත්තම්. ඒ නිසා අපි සියලු දෙනාම එකතු වෙන්න මේක අනුමත කරන්න. ඊට පස්සේ අපි එකට එකතු වෙලා අවුරුදු 2048 වෙනකන් තියෙන
ප්‍රතිපත්ති මාලාව සකස් කළා. ඒ වගේම පළවෙනි අවුරුදු පහේ ඒ වැඩසටහනත් ක්‍රියාත්මක කරන්නට කියලා ඉල්ලමින් මගේ වචන ස්වල්පය මම අවසන් කරනවා. You're watching the Lifetraveler channel.